Hello gamers, ඔයගොල්ලෝ සාදරයෙන් ආදරෙන් පිළිගන්නවා මගේ අලුත් වීඩියෝ එකට. මේක තමයි මගේ අලුත් ගේමින් චැනල් එක, ගේමින් නිකෝ. ඉතින් ඔයගොල්ලෝ ගැම්මට මේක සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එකට මිටියකින් හරි දමලා ගහලා මේක චැනල් එක තියාගන්න. ඉතින් ගැම්මට අද ප්ලේ කරන්න යන්නේ The Dark House Prodigal කියන හොරර් ගේම් එක. ඉතින් මේක ප්ලේ කරන්න මගෙත් එක්ක ඉන්නවා සොනික් ඉන්නවා, ඩයිරොක්ස් ඉන්නවා, ඒ වගේම මම ඉන්නවා. මේක සම්පූර්ණයෙන්ම ඔයගොල්ලන්ට Steam එකේ ෆ්‍රී ගන්න පුළුවන්. හැබැයි Steam එකේ පේ කරලා ගන්න එක තියෙනවා. මේක ඩිමෝ වර්ෂන් එක. ඒ හින්දා අපි ඩිමෝ වර්ෂන් එක ගහලා පොඩි ආතල් එකක් ගමු. ඉතින් වැඩි කතා නැතුව අපි ගේම් එකෙන් සෙට් වෙමු. එහෙනම් let's go. එහෙනම් යන් අපි එහෙනම් ගේම් එකට ගැම්මට හරි සෙට් වෙලා ඉන්න කට්ටිය ඉක්මනට ලයික් එකක් දාන්න, සබ්ස්ක්‍රයිබ් කරලා සෙට් වෙන්න. යන් අපි දැන් ඔක්කොම දීලා තියෙන කට්ටිය. හරි. හරි ගයිස්, අපි දැන් ඇවිල්ලා ඉන්නේ මෙන්න ඉන්නවා අපි ඩියොක්ස්. මේ නිකෝ නෙමෙයි බං. එහෙනම් ගයිස් අපි වීඩියෝ එක පටන් ගමු. උගේ නම තියෙන්නේ වෙන නමක් නේ බං නිකෝ. හරි හරි ඌ තමයි ඉන්නේ. උගේ අයියාගේ නම තියෙන්නේ. උయ్యෝ උయ్యෝ. අපේ අයියාගේ නම ගයිස් තියෙන්නේ ගැම්මට. ඔව් දැන් ඔය තට්ටු කරන්නේ. ඔය ඔය ඔය. ආතල් ගන්න එපා සහෝදරවරුනේ පොඩ්ඩක් ඉන්න. ඔහොම ඉඳන් මම මේක එක්ක ගන්න මුට ගහන්න. හෝ යකෝ කිකි. කිකි ගත්තා මම. කිකි ඒක තියෙන්නේ. කිකි දෙකයි තියෙන්නේ පුතා. ඒ ගහන්න එපා, ආතල් ගන්න එපා සහෝදරවරුනේ. ඔය ඔය ඔය. ඒ ඒ ඒ ඔය ඔය මා ඔක්කොම එකතු වෙලා මට ගහනවා බං. මේ මූට එන්න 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 එන්න. වාහනේ එලවන්න. ගැම්මට අපි වීඩියෝ පටන් ගමු ගයිස් ගැම්මට. ඕකේ අපි අද Oh my god. මාව ලැග් කරා. කුණුහරුප කියන්න එපා. හරි හරි මේ හොරකම් කිරීම පටන් ගත්තා. ටික් ටික් දාපන්. ටික් දාපන්. ඕකේ නම ඩාර්ක් හවුස් මොකද්ද බං? Dark house? Dark house prologue. Prologue. ආ සිරි. ප්‍රොලොග් බං ප්‍රොලොග්. මං නම දන්නා මං කිව්වේ නෑ. මේකේ අපිට සෙට් මේ ඉන්නේ දරුණයා මං එතන ඔම ඉන්නේ මේ දරුණ පිම්පියා. ඩයිරොක්ස්. ඒ එළිය එන ගන්න ඔයිනවා. ඩයිරොක්ස් අම්මට කෙලින්න එපා. මෙන්න අපේ මේ ඉන්නේ සෙනුල්ලු සොනික්. අඩෝ අඩෝ මේ හරියට නම ගිය බං ඈ කෝ ගුරුවා. සෙනික් සෙනික් සෙනික්. සොනික් සොනික්. අනේ නම ගියා. ආ හරි. ගේමින් විත් සොනික්. ආ මේ යතුර ගනි යතුර යතුර ගනි යතුර ගනි යතුර ගනි. අඩෝ මං මේ අඩෝ හැබැයි මට සතුටුයි බං මගේ VJ එක මේකට උපරිම සාධාරණයක් කරනවා බං. ඩිරොක්ස් එන්න. 512 MB. බයද? එක්කම බයද? බය නෑ ඕ, බය ගෑවිලා. දොර ඇරපන් දොර ඇර ඒ පාත් වෙලා බලයන් මේ මේකේ පාත් වෙලා බලයන් කවුද? නේ අම්මේ ලයිට් දාපන් ලයිට් දාපන් ගිහින්. හරි අඩෝ දන්නේ මේ උඹ ඉන්නව මේ ගන්න කට්ටිය සොනික් මේ ගන්න ඔබට මුකුත් නෑනේ. ඔක් ගන්න. අඩෝ එහෙම කියන්න බෑ මට තියෙනවා. එයාද මේ මුකුත් නෑ. අඩෝ ඔය දඩ නෙවෙයි උඹේ බඩුව තියෙනවා නේ. කෝ මගේ බඩුව මං කවුද බඩුව? ඒ කුකුළා මේ. ආ කෝ හරි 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 හරි. බඩු අම්මට හරිනේ පුකේ අමාරු. ඇරියා ලයිට් දාපන් ලයිට් දාපන් ලයිට් දාපන්. ඔය ඔය. ලයිට් දාපන්. සොනික් බයයිනේ බලන් නෑ නෑ බය නෑ බය නෑ බය නෑ බය ගෑවිලක්වත් නෑ යකෝ. ලයිට් බලයන්. ඒයි බලපන් මුලින්ම. ඔව් මෙන්න ඒ යමන් යමන් රිංග බය මට අමාරුයි අම්මට සිරි. හරි හරි හරි. මේ රෙද්ද මේක ඔෆ් කරපන්. එන්න. මට ගැම්ම. අම්මට සිරි ඩිරොක්ස් ගේ චැනල් එකත් කියන්න ඕනේ ඩිරොක්ස් ගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. ඩයිරොක්ස් බං. මම කියපන් මුලින්ම හරි. බය බයයි. දැන් හෙළුවෙන් ඉන්න පිළිමේ අපි ඉතුරු කෑල්ල ටිකත් හොයා ගන්න ඕන අර අහවල් එකයි ඔක්කොම ටික. හරි හරි මං මං මං. හෙලෝ. හෙලෝ. අපි යන් අපි යන් අපි යන් අපි යන් මේ ඉන්න ඕන මේ ඉන්න අම්මට. ඒ පලය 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 හොල්මන හොල්මන මේක අරපන් මේක අරපන්. මෙහෙ කරන්න මෙහෙ කරන්න දුවපන් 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 දුවපන්. කොහෙද බං කොහෙද බං? මගේ ඉස්සරහා යකෝ. අඩෝ මං මේ මෙතන බං. යකෝ කැඩෙන්න යන්න බං. ඔයි බින්දු කොහෙද ඉන්නේ හොල්මන? අර අරුව දන්නේ එන්න එන්න සොනික් එන්න මෙහෙට. හොල්මන හොල්මන අර මේ එක මතු කරා ගියාම මගේ ඉස්සරහයි. කොහෙද? ඕ බං උඹලා. උඹලා 100 ගාව මේ වරේ. බලෑ 100 නෙමෙයි කෝ යකෝ උඹලා. ඔයි. අපි අපි හොරකම් කරලා පුරුදු දෙනවද? කඳ බලහන් උඹේ. ඒ මට අර අර ඒ සොනික් නෑ ඔය මට කොක්කක් නැතුව කඩන්න බෑ බං. ඒ සොනික් මේ. ඒ බං බලුණා. මොකද? කවුද අරු කවුද අරු මම දන්නේ නෑ. අරු අරු අඩෝ මවල්ලා මවල්ලා මාව ඌ ගියා ඌ ගියා. ආ මේ මොකද වෙයි? හරි මට ඇරලා ඒ වරේ ඒ මට නේ මට ඇරලා දාලා මේ ඒ කවුරු වරේ කවුද? මට ඇරලා ගියා මේ. අර අරින්න. මෙන්න මෙහෙ තියෙන මෙහෙ තියෙන. ආ මේ මේකට. ඒ හොල්මන. හරි හරි අරු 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 සොට් එක. ඒ වරේ මේකට අර. නෑ යනවා. බුදු අම්මේ ඒ හොල්මන අර එන්ට්‍රි ළඟ ඈ. ඈ? ඔව් ඔව්. යකෝ අපි එතන ඉන්නේ. අපි එතන. යකෝ. අර කරන්ට් ඇරපන් ඇරපන් ඇරපන්. අර අර කරන්ට් එක හදන තැන. ඒ යකෝ අපි එතන ඉන්නේ. එතනින් එකපාරට මතු වුණා. ආ කඩපන් ඒ මේ ටික කඩපන් මේ. කො? මැණික් ටික කඩපන්. ඔය තමයි ලයිට් එක දාන්න ඔය දා. අඩෝ මම මේ මට හිරි මුන් යකෝ හොරු නේ යකෝ මාර හොරු. අර සෝල්ඩර් නේල් එක සෝල්ඩර් ස්නේල් කියලා අර මොකද්ද ගොළු බෙල්ල සීන් එක කොහෙද තියෙන්නේ? අම්මට මේක තමයි ඒ කවුද හිර වුණේ මේකේ? හරි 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 මේ මේකේ බඩු ටික ගන්න. මේකේ බඩු ටික ගන්න. අඩෝ හරි හරි යාළුවනේ මෙයාව හිර කරලා තියෙන්නේ මේ. අපි ඩයරොක්ස් එක හිර කරලා තියෙන්නේ. මේ මේ කඩන්න පුළුවන්. මගේ බෑග් මගේ බෑග් ෆුල්. කෙලින් ඉස්සර අන්න ඔය පැත්ත. ඔහොම ඉන්න ඔහොම ඉන්න. කෙලින් ඉස්සර. ඔහොම ඉන්න. ආ යාළුවේ. ආ ඒ ඩිරොක්ස් මොකද්ද? හායි. මේ ඉමෝට් නැද්ද මං මේකේ? නෑනේ. මේ දැක්ක කුණුහරුප කියලා මේ කුණුහරුප කියලා මේ. හරි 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 හරි. ඈ ගහන්න එපා. මේ කොහොමද මේ? මචං. ඒ ඔබලා කොහෙද ඉන්නේ? ඔබලා කොහෙද? ගාන්න එපා ගාන්න එපා ගාන්න එපා මම මැරෙයි මම මැරෙයි මම මැරෙයි. ඔව්. ඈ? ඔව්. මේ වරෙන් ඒ ඕයි. මේ ඉන්නේ අක්කා මේ ඉන්නේ CCTV කැමරාවේ. අක්කා අපි හිටපු තැන අපි හිටපු තැන මේ වරෙන් ඒ වරෙන්. අපි හිටපු තැන ඉන්නේ කො? ඒ අක්කා අපි හිටපු තැන හිටියේ පොඩ්ඩක් හිටහන් ඉතින්. ඉතින් වරේ යාමල් අවුලක් නෑ අක්කා මං අඳුරනවා බං අක්කා අවුලක් නෑ ෂේප් හදාගත්තා. උඹලා මේ සෙල්ලම් කරන්න නැතුව මේ යතුරු තියෙන වටේ මේ යතුරු ටික හොයපන් මට යතුරු ටික දාමු හොයාගන්න බැරුව ඉන්නේ. මේකක් තියෙනවා වරෙන් ඒ මේක අරින්න වරෙන්. කවුද මොකද්ද මේක? මොකද්ද මේක? මම කියන්නම් මං කියන්නම්. ෆියුස් එකක්ද? නෑ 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 ලොක ලොක කෝ දෙන්න ටීම් එකට. ඔන්න වමට වමට උඩට ආයේ වමට උඩට. අයියෝ. අත්ත බෑ. ඉතින් ආ ඒ ඒ යකා අපි ගාව බං. ඔතන ඔර ඔර කොතනද? ඔය ඔතන. හරි හරි. අර ඒ මට මිෂන් එක පේන්නේ නෑ යකෝ. ඒ කෝ අපේ අපේ කවුද අම්බෝ මං මං කවර් වෙලා හිටියා බය. කොහොමද? ඒ ඔබ කෝ? මම ගියා. අර වරේ වරේ මේ වරේ ඌ ගියා ඒක ගියා ඒක ගියා. වරේ වරේ මේක අරින්න. කොහෙද ඉන්නේ උඹලා? ෆියුස් එක ෆියුස් එක ෆියුස් එක කොහොමද කරුණා කොහෙද? ආ, හරියට ගියා. කියා කියා ඔබ කියා. ඇත්ත මේ මේ වම දකුණ Stop it. Get some help. කියවා. ඔය දා ඔය මගුල. අර ආයි ගායි ගමු ආයි ගමු ඔය දා. එහෙම තමා එහෙම තමා ඩාම් වෙනවා ඩූම් වෙනවා. හරි ආයි ගිමු ඔය දා. මම මේ පේලියට පොඩ්ඩක් ඉඳන් මම උඹලට කරන්න ඕනේ කියන්නේ පේලියට ඉඳපන්. පේලියට ඉඳපන්. ඔය පේලියටද? මෙහෙම ඔව් කෙලින් කෙලින් ඉඳ කෙලින් ඉඳහන්කෝ. ඔහොම නෙමෙයි යකෝ පැත්තට පැත්තට. එහෙනම්. ආ මෙහෙම ආ. මගේ ඉස්සරහට වරේ. මෙහෙමයි අපිට මේකයි කරන්න තියෙන්නේ. අපිට කරන්න තියෙන්නේ මුලින්ම හොයාගන්න ඕනේ අර පේනවනේ ෆියුස් තියෙන කවුද? මේ පොඩි බොස් අර අතර ෆියුස් තියනා නේද අතන? කොහෙද? ඔව් බොස්. ඔව් බොස්. අර ඒ ෆියුස් එතන එක ෆියුස් නෑ බොස්. හරි අපිට ඒක දෙක හරි. අර මොකාගේ මේ අර අතර දෙකක් තියෙනවා නේද? අර තුනක් එකට තියෙන්නේ. ඔව්. අන්න එතන තව ෆියුස් එකක් හොයාගන්න ඕනේ. ඒ ෆියුස් එක හොයාගන්න නම් අපිට යකඩ දොරවල් මොකක්වත් අරින්න බෑ. ඔව්. ඒ ටික හොයාගන්න යතුරු තියෙනවා. මේ අර දොරවල් අරින්න ඕනේ යතුරු හොයාගන්න. යතුරු ටික හොයාගන්න ඕනේ යතුරු ටිකත් නෑ. යතුරු ටිකත් හොයාගන්න ඕනේ දැන්. අපි දැන් යයි යතුරු ටික එහාට හොයාගන්න. පළ එහාට පළ මං යයි යතුරු ටික හොයාගන්න. මං බැලුවා ගිහිල්ලා. මේ මෙතන යන්න ඕනේ එතෙන්ට. කවුද යකෝ මේ මේක පෑගුවේ? ඒ අක්කා මෙතන අක්කා අම්මට උයි අම්මට අම්මට ඔබ දොරව වාපා. ඒ මේ ඇහෙන්නේ නෑ නේද? කෝ ඒ යකෝ ඇරුණා. ඒ අක්කා මෙතන. ඔව් අක්කා. අයියේ යකෝ මේ කොහෙද එන්නේ? ආ සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් කරලා. මට පේන්නේ නෑ මං කොහෙද ඉන්නේ කියලා. ආ මං ටෝච් එක ඔෆ් කරන්න දිව්වේ. ඔව් වෙනවා CCTV camera ඔබ. ආ මේ සොනික් මේ. ආ මේ සෝනික් ඔබ ඔහොම කෙලින් බලන්න සෝනික්. හරි ඔය තියෙන ආ මේ තියෙන CCTV camera. මේ තියෙන්නේ යතුර? ඈ? අම්මට. ආ මේ තියෙන්නේ. ඒ ගන්නෙ කොහොමද? මේ CCTV කැමරාවට පෙන්නනවා මේ යතුරු මෙතන හරියටම. ඕ දැම්ම ඔව්. අර අර මේ මූ මේ බලන්න මේ මූ බලන්න මේ. ආ ආ ආ. ඒ ගන්නෙ කොහොමද? අරපන්. ඇරින්න. මේක අරපන්. ඔය ඉතින් මෙන්න මේකෙන් ඒ එන්න නම් එපා. හරි හරි එන්න හරි කොහෙද ඉන්නේ මේ? අර මං කියන්න තේරෙන්නේ නෑ අර අබල අර අසගේ රිංගල අර දනුන්න ආවේ අර දන්නවද මේ ඩයලොග්ස් ආවේ. මේ ඉන්නේ අක්කා මෙතන. ඔය දොර වහපන් දොර වහපන්. ආ මට මේ ඉන්නේ. මේ ඉන්නේ අක්කා. මමත් ඉන්නවනේ. ආ මේ ඉන්නේ සෝනික්. වීරයා. අයියෝ ආතල් ගන්න. වීරයා නෙමෙයි යකෝ. මේ ඉන්නේ. මං යන්නද මෙතන? යන්න එපා යන්න එපා. අපේ බලන්න බලන්න එපා. රෝච් එක බලන්න එපා. හරි, ඉවරයි, ඉවරයි. හරියට හරි හරියට දුව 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 දුව. හරි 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 හරි. අක්කා ළඟට එනවා, අක්කා ළඟට හරි හරි අක්කා දෙනවා සොට් එක දෙනවා අක්කා. ඒ අක්කා රූම් එකක් දෙනවද බං? ඒ උඹ කියන අර ඊගල් වල මං පොඩ්ඩක් බලන්න කොහෙද දැන් මං කොහෙද තියෙන්නේ? කොහෙද තියෙන්නේ ඒක තමයි මමත් දන්නේ. ඔය ඔය මං අල්ලා මම මේක ඇතුළේම ඉන්නේ. ඔය බා අල්ල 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 අල්ල. ඒ වෙන්නේ එහාට නෑ වෙන්නේ නෑ. අයියෝ එහාට යන්න. මං මැරුණා බං. නෑ මැරුන්නේ. එතන මොකද්ද මං කරන්න ඕන? මූ මැරිලා බං. මං මැරිලා බං. මං මැරිලා ඔබ මං ස්පෙක් කරා ඉන්නේ. ආ යන්න පටන් ගත්ත තැනට ඔය. උඹලා දෙන්නම එක අත්තේද බං? මේ හරි යාළුවේ මං මැරුණා යාළුවේ. මේ පිම්ක? මේ කෝ බං යතුරයි අයින් වීරයා මැරුණා බලමු. පලයන්. පලයන්. උඹ පලයන්. අර මට යන්න විදියක් නෑ උඹ ඉන්න ඉඳ හරියට පලයන් එළියට පලයන්. යන්න බෑ හිර වෙලා තියෙන්නේ. ආ හරි හරි හරි. දෙන්නටම ඇවිල්ලා පුකේරලා යනවා. නෑ මෙතෙන්ට හිටියා මේ ඉන්නේ. මෙතන හිටියා. මේ මං දැන් හොයන්න යන්නේ යතුරු මට යන්න ඕනේ දැන් CCTV තියෙන තැනට. හරි නේද? මේ මේ ඒක තමයි මේ හොයපන් දැන් හොයපන්. ආ මේ යතුරක් තියෙනවා. ආ යතුරු හම්බුණා. කොහෙද ඔය තිබ්බේ ඔය තිබ්බේ? අපි ඉස්සෙල්ලා අර අර මං මැරුණේ මං මැරුණේ මං මැරුණේ. ඔව්. ඒ එතනමයි. ඒ යතුරු ගානේ ඉතින්. ඔව්. අර එක්සිට් එකට එහා පැත්තේ එක්සිට් එකට එහා පැත්තේ. ඒ ඒ මං හිතන්නේ මේ අක්කා යතුරු හරලා යන්නේ. Yeah, boy. කවුරු හරි බාත්රූම් එකේ කී එක. ඔය ඔන්න ඔන්න ඔය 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 අර මං මැරුණේ බං. අර එක්සිට් එකට එක්සිට් එකට එක. ඒ මතක අර පටන් ගත්ත පේලේ ඉඳන් එන්න. ආ ඔය තියෙන ඔය තියෙන ඔය තියෙන්නේ අර තියෙන්නේ. පිටිපස්සේ ඔය තියෙන්නේ. පිටිපස්සේ ඔය තියෙන්නේ. අර බං. මේ ඩිලීට් මතකයි ලුවා මුට. Sorry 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 බයි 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 බයි. ආ අක්කේ. ඇයි? අක්කේ. ඩිරෙක්ටර් අක්කා කියන්නේ අක්කා එන රූම් එක තමයි මේක. මේ සේප්පුවත් ආ ෆියුස් එකක් තියෙනවා. ෆියුස් එක ගනි ෆියුස් එක ගනි. ආ ෆියුස් එක ෆියුස් එක. මේක අරපන් මේක අරපන් මේක අරපන් මේක අරපන්. මට කියපන් මට කියපන් මේක කියපන්. නෑ ඔබ කියපන් ඔබ කියපන්. ආ නෑ උඹට කියන්නේ උඩට උඩට වමට දකුණට අයියෝ මේ යටට හරි යටට උඩට ඇදපන්. ඒ මුව එක එක දෙපාරක් කියලානේ බං. මම මේ අරකමයි කියන්නේ පොඩි පොඩි. ඔබ දාපන් ඔබ දාපන් ඔබ දාපන්. මට ඔබ කියපන් මං ෂේප් එක ගහන්නම් කියපන්. ඔබ දාපන්කෝ. යකෝ මට අරක අයිත් අතට ගන්න ඕනේ. මට කම්මැලි ගන්න. කියපන්. යටට කිය. හරි. වමට හරි. දකුණට දකුණට හරි. උඩට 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 යටට. අන්න මොකද්ද එකක් තියෙනවා. මැණික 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 කඩන්නේ වැඩට. මැණික ගහනි පුකේ. ඒ මේ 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 මොකද්ද මේ? ආ පෙට්ටියක් තියෙනවා. අරපන්. Yeah, boy. Bag එක ෆුල්. මේ මේ මේකේ තියෙනවද දන්නේ අර සෝල්වර් ස්නේල් එක. මේ මෙතන මොකක්ද තියෙනවද? යතුරක් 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 යතුරක්. කිව්වා උඹට බලපන් කියලා. ඔව්. කෝ යතුර ගත්තද? මම ගත්තා මම ගත්තා. මොකක් තියෙන්නේ යතුරේ? දන්නේ ඒක මොකක්ද කියලා මං බලන්න බැරි වුණා. ඒ බලන්න දැන් බෑග් එක ඔබලා බලන්න. මුලින්ම යමන් ගිහිල්ලා ෆියුස් එක දාලා මුලින්ම. ෆියුස් එක කොහොමද දාන්නේ? යමන් කොහොමද දාන්නේ? ඒ පොඩි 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 පොඩි. අම්මට අක්කා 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 දුව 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 දුව. ඇරියා වගේ මරනවා. හරි මං ෆියුස් එක දාන්නම්. අනේ මට ඇරියා වගේ. ඔය මෙහෙ හරි. හරි ෆියුස් එක දැම්මා අල්ල ගිරි. අල්ල ගිරි තමානේ ගැම්මක් තමා. වාසි වාසි වාසි. මේ මේක අම්මට අක්කා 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 අක්කා. දුව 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 පටා කා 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 මම මං කියන යතුරු තියෙන්නේ. අරු ගල්ලලා, අරු ගල්ලලා. බා පටා කා කා මේ කැත බල ඒ බලමු මං මොකක්ද ඔය ඔය ඒ එකපාරට මොකද බං ඔබ දුවගෙන ඔබ කෙලින්ම මට තේරෙන්නේ හරි, හරි. දුවනවා බං. මේ ෆ්ලයි මූ දෙන්නේ. මං ගාව යතුරු තියෙන හින්දා ඒ. හැරියා. දැන් අක්කා බය වෙලා ඉන්නේ. මට හැරියා මට හැරියා. දැන් උඹට නේ ඌ දැන් මට මගේ ළඟ ඇති. ඉන්නේ මගේ ළඟත් ඉන්නවා. යකෝ මට ගැහුවා දැන්. ආ ඉවරයි. අකෝ අරු මං ඒ අල්ල, අරු අල්ල, අරු මම අල්ලන්න මරේ. කොහෙද අරු අල්ල, අරු අල්ල. ඉන්නේ? කොහෙද ඉන්නේ? මම මේ මේන් හෝල් එක ගා මේන් හෝල් එකේ දොර ගා. ඔබ දුවන්න එපා. එක්සිට් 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 එක ගා එක්සිට් එක ගා එක්සිට්. හරි. ආ හරි. මං ඉවරයි. ඒ දෙයියනේ මං ඉවරයි අයියෝ. ඔව් බං අනේ අඩෝ, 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 ඔන්න ළඟට එනවා. හරි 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 අම්මට උඩු. මූගේ කට බලපන්කෝ. ඇරියා. කට ගැලයි නේව. හරි දැන් මොකද්ද වෙන්නේ? ඉවරද කතා? ලෝඩේ. ආ. එහෙනම් දැන් එන්ඩ් කරමු නේ අපි. හරි ඉතින් ගයිස් මෙන්න මෙහෙම තමයි ගේම් එක ඉවර වුණේ. ඉතින් ගයිස් මේක වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන්න අමතක කරන්න එපා. අනිවාර්යයෙන්ම සබ්ස්ක්‍රයිබ් කරලා සෙට් වෙන්න. ඉතින් මේකේ පාර්ට් 2 මම අනිවාර්යයෙන්ම ගේන්නම් ඉක්මනටම. එහෙනම් අදට මම වීඩියෝ එකෙන් ඉවර යනවා. එහෙනම් හැමෝටම good bye. See you.